Welcome to EPL channel. Plan to earn 100,000. ලක්ෂයක් හොයන්න ඕන නම් අපිට තියෙන්න ඕන සූදානමක් plan එකක් සැලසුමක් තියෙන්න ඕන. ඉතින් ඒ සැලසුමට වඩා ගන්න විදිය ගැන මම වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් මේ සැලසුම කොච්චර ලේසි විදියට කරන්න පුළුවන්ද කියන එක ඔලුවට දානවා. ඉතින් මෙතනදී පටන් ගන්න කෙනෙක් කවදාකවත් මම ගොඩක් වීඩියෝස් වල කියලා තියෙනවා වගේ මේ මාසෙන් දෙකෙන් හොයන්න ඕන නම් මේක කරලා වැඩක් නැහැ. එහෙම කරනවා නම් ඉතින් වැරදි පාර තමයි කරන්නේ. ඉතින් මම දන්න මෙතඩ්ස් වලට මම වැඩ කරලා තියෙන කට්ටියත් එක්කයි හිතනකොට 100,000 එහෙම එකපාරටම earn කරන්න බෑ. අපි sustainable long term කරනවා නම් කරන්න ඉන්නවා නම්. ඉතින් long term කරන්න ඉන්නවා නම් අපි මේකට plan එකක් හදාගෙන තමයි කරන්න ඕන. ඉතින් මේ මම කියන්නේත් මම කරපු විදිහ සහ මම ගොඩක් කටට කියලා දෙන විදිය. ඉතින් මම හිතුවා ඒක channel එකෙන් බෙදා ගන්න ඕන කියලා. මොකද ගොඩාක් තරුණ කට්ටිය මේක දැන් යොමු වෙලා තියෙනවා. ඉතින් කරනකොට මේක ෆ්ලොප් වෙයි කියලා හිතන කට්ටිය ඉන්නවා. ඊට අමතරව කරගෙන යන කට්ටිය ඉන්නවා. මට මීට වඩා හොඳ ප්ලෑන්ස් ඇති සමහර වෙලාවට. ඉතින් මම කියන්නේ මේක ප්‍රැක්ටිකලි කරන්න පුළුවන් දේ මේක earn කරගන්න ඕන. right එතකොට you cannot earn 100,000 in a day. ඔයාට ලක්ෂයක් එක දවසින් හොයන්න බෑ. පටන් ගන්න කෙනෙක් නම් කරගෙන යන කට්ටිය හොයන කට්ටිය ඇති අනිවාර්යයෙන්ම ලංකාවේ තුලද. මේ eBay selling වල අනිවාර්යයෙන්ම ඇති. ඉතින් මම මෙතන ફોකස් කරන්නේ පටන් ගන්න කෙනෙක්. මොකද වැඩ කරන් යන කෙනෙක්ට ගොඩක් වෙලාවට එයා already දන්නවා මේකින් යන්න ඕන තැන් මොනවද කරන්න ඕන මොනවද කියලා එයා already දන්නවා. ඉතින් සමහර කට්ටිය ඉතින් කරගෙන ගිහිල්ලා තාම මේ 100,000 කියන මයිල්ස්ටෝන් එකට achieve කරගන්න බැරි කට්ටිය ඇති. ඒ කියන්නේ එන්න බැරුව. ඉතින් මම අර මේ අවුරුදු මුලදීත් කරලා තිබ්බා මේ ලක්ෂයෙන් හොයමු කියන වීඩියෝ එකක්. ඊට අමතරව මේ වීඩියෝ එකකින් අර plan එකක් විදියට ඔයාලට කරන් යන්න පොඩ්ඩක් අර මනස හදාගන්න පුළුවන් වෙයි ටාගට් එකක් දාගත්තම. මේක බොහොම සුළු ටාගට් මේ ලොකු දේවල් නෙමෙයි. right එකම දේ මතක තියාගන්න හැම වෙලෙම මේ බිස්නස් එකේදී මාකටර් ඔයා තමයි මාකටිං කරන්නේ. ඔයා තමයි ඔයාගේ ටාගට්ස් දාගන්න ඕනේ. වෙන කවුරුත් කරන්නේ නැහැ. ඉතින් ඔයා තමයි টপ ලෙවල් එකේ ඉන්නේ. ඔයා තමයි බිලෝ ලෙවල් එකේ ඉන්නේ. ඉතින් මැදත් ඉන්නේ ඔයා. මේ හැමදේම ඔයාම තමයි විඳදරාගෙන කරගන්න ඕනේ. ඉතින් මේකෙදි අපි හැම වෙලෙම දන්නා වගේ රෝසමල් පාරක් නෙමෙයි තියෙන්නේ. කටුක පාරක් තියෙන්නේ. මේ කටුක පාර යන්න ගට් එකක් තියෙනවා නම් හොඳ ආත්ම ශක්තියක් තියෙනවා නම් තමයි මේක දිනන්න පුළුවන් වෙන්නේ. right focus on small margins right මේකෙදි දැන් පටන් අරගත්ත කෙනෙක් මාස 3ක් කරා ගියාට පස්සේ ඊට පස්සේ පොඩි margins ගැන තමයි හිතන්න ඕන පොඩි margins කියන්නේ profit margins අපි ඔලුවට හැම වෙලෙම දාගන්නේ මේ ලොකු margins එහෙම නෙමෙයි පටන් ගන්න කෙනෙක් establish වෙනකම් PayPal එක හැදෙනකම් පොඩි margins වලට යන්න කවුරුත් කාත් එක්කවත් වාව compare කරගන්න යන්න එපා කවුරු හරි දාන්න screenshot එකක් achievement එක compare කරන්න එපා that's his life ඒක එයාගේ life එකේ achievement එක මේ ඔයාගේ life එක ඔයා ඒ තත්ත්වෙට එන්න ඔයා කාලයක් හරියට යන්න ඕන. ඔයාට ඒක ඉක්මනට ගන්න ඕන නම් ඒක ඔයා හිතන්නේ ඉක්මනට දිවුවොත් අපිට හති වැටෙනවා. අපි හති වට ගන්න ඕනේ. අපි හරියාකාර දිවුවොත් අපි හොඳට එනර්ජි අරගෙන හොඳට වතුර එකක් බීලා යනවා නම් අපිට ඉක්මනට හති වැටෙන්නේ නැහැ. අපිට ගොඩක් දුර යන්න පුළුවන්. ඉතින් ඒක කියන්නේ මැරතන් එක දුවන හයියෙන් දුවන්න බෑනේ. මැරතන් එක දුවන හිමින් දුවන්න ඕන. right ඉතින් මතක තියාගන්න අපි හැම වෙලේම පොඩි ටාගට් වලින් පටන් ගත්තොත් අපිට ලොකු ටාගට් එකකට යන්න පුළුවන්. USD 5යි ඩොලර්ස් 5ක් ටාගට් එක තියාගන්න එක ප්‍රොඩක්ට් එකකින්. ඒ කියන්නේ ඔයාගේ එක දවසේ මොකක් හරි ප්‍රොඩක්ට් එකක් විකිනෙනවා නම් ඩොලර් 5ක් ටාගට් එක තියාගන්න. එතකොට දැන් තව කෙනෙක්ට දෙන්න බලන්න මගේ දවස ගන්න විකිනෙන්නේ නැහැ. ඔව් ඒක ඇත්ත. ඒව හදා ගන්න ඕනේ. දැන් මම මෙතන මේ බේසික් එකක් කියන්නේ මේ විදිහට හදන්න කියලා. කෙනෙක් කියයි මගේ මෙම දවස ගන්න ඩොලර් 5ක් ඉන්නේ නැහැ. ඒක ඇත්ත. එතකොට ඒක හදා ගන්න ඕන විදි මේ channel එකේම තියෙනවා. තව ගොඩක් දැන් වෙන channel වල post වල තියෙනවා. ඒවලත් refer කරන්න. එතකොට දැන් අපි හිතමු ඔයාගේ fix format දවස ගන්න sell වෙන්නේ නැත්නම් option ටිකක් දාලා හදා ගන්න පුළුවන්. මම මෙතන focus කරන්නේ fix format වලින් මේ ඩොලර් 5 හොයන එක. ඉතින් ඔයා හිතන්න දැන් එක item එකක් නැතුව mix categories ගොඩක් දාගෙන තියලා ඒ කියන්නේ තව මාස 3-4ක් ගියාට පස්සේ ඔයා mix categories වලට ගිහිල්ලා ඔයා ඒක explore කරනවා. ගොඩක් explore කරනවා. පටන් ගත්තට පස්සේ. ඉතින් ඒක explore කරද්දී ඔයාට එක items හරි දැන් මේක ඔක්කොම try කරන්න පටන් ගන්න කාලය 4-5 කියන්නේ. ඉතින් එතකොට ඔයාට අනිවාර්යයෙන්ම item එකක් ලැබෙනවා. එක category එකක් කරන මොකක් හරි දවස ගානේ sale එකක් තියෙනවා කියලා. හැබැයි ඔයා හැමදාම හිතන්න එපා ඒකට හැමදාම sales තියෙනවා. sales drop වෙනවා. trends නැති වෙනවා. අලුතෙන් trend හදන්න ඕන. හරි. එතකොට අපි හිතමු දැන් ඩොලර් 5 ගානේ දවසට විකුණන ටාගට් එකක් දාගන්න ඩොලර් 5ක් විකුණනවා කියන්නේ ලොකු දෙයක් නෙමෙයි පොඩ්ඩක් හරි ටැක්ටිකල් විදිහට හොයලා ඔයා මේ item ටිකක් දාගත්තා. මේ channel එකේම තියෙනවා කරන්න ඕන තරම් items. right. දවසට ඩොලර් 5ක් විකුණනවා කියන අපි example එක නිකන් හිතුව රුපියල් 1000ක් කියලා හිතන්න. රවුන්ඩ් ගාණක් වෙන රුපියල් 1000ක් ඔයා දවසට ඔයා මේ earn කරන සුද්ධ ලාභය ඔක්කොම fee කැපිලා. USD $5 for 20 days. ඔයා ඩොලර් 5 ගානේ දවස් 20ක් හොයනවා නම් ඔයා නොදන්නවත්ම ඩොලර් 100ක් උපයලා ඉවරයි.
මේ මම කතා කරන්නේ මාස 4 5 යන කට්ටිය ඊට වඩා earn කරන කට්ටිය ඉන්නවා. මම කියන්නේ මේ හිමීර කරන කට්ටිය. ඉතින් රුපියල් ඩොලර් 100ක් කියන අපි හිතමු 20000 කියලා දැන් 190 කියලා හිතුවොත් අපි හිතමු රවුන්ඩ් ගානකට 20000 කියලා. right 20000 වාට හොයාගන්න පුළුවන් දවස් 20. දැන් එතකොට ඔයාගේ පළවෙනි ටාගට් එකක් විදිහට මේක පටන් ගන්න එක ඔයාගේ ඔයාට පොඩ්ඩක් කොන්ෆිඩන්ස් එකක් ලැබෙනවා. දැන් පටන් අරගෙන ලොස් එකේ ගිහිල්ලා ඊට පස්සේ මාසෙ දෙකකින් පොඩ්ඩක් ෆ්‍රස්ට්‍රේට් වෙලා ආයි මේ පෙදියට යනවනම් දැන් ඔයා මාස 20ක් ඇද්දේ මේ දවස් 20ක් ඇද්දි මාස 3-4කින් ඔන්න ඔයාට දවස් 20න් ඔයාට 20000 විතර earn කරගන්න හැකියාව තියෙනවා. දැන් අර පොඩ්ඩක් ආඩම්බරයක් වගේ එනවා right මම දැන් මේකෙන් earn කරන්න පටන් ගන්න තියෙන්නේ. දැන් මේ අතරතුරේ අපි හිතමු 20000 earn කරද්දී ඔයා auction දැම්ම කියලා auction වලින් රුපියල් 2000 පාඩුත් වුණා. still ඔයා 18000 earn කරලා ඉවරයි. right අන්න ඒ විදිහට හිතන්න මොකද දැන් අපි දන්නවා auction වලින් loss වෙන අවස්ථා තියෙනවා. හැබැයි auction වලින් අපි impression තමයි ගොඩක් වැඩ ගන්නවා. right එතකොට අපි එහෙම හිතුවොත් right මෙතන දැන් 20000 නේ තව 2000කුත් අඩු වුණොත් right දැන් 18000 වා pure profit එකක් අරන් ඉවරයි දවස් 20න්. ඉතින් ඔහොම හිතුවොත් ඔයාට දැන් ඔන්න පොඩ්ඩක් ගේන් කරන්න තියෙනවා ගේන් කරන වාතාවරණය හදන් විතරයි ඉවරයි. මොකද ඔයා යන්නේ small target වලට. පොඩි target small targets වලට විතරයි යන්නේ. ඔයා high targets වලට ගියොත් වෙන්නේ ඔයාට high target achieve කරන්න බැරි වෙනවා frustrate වෙනවා. ඒ මේක පාට achieve කරන්න බැරි නිසා right. දැන් එතකොට දැන් දවස් 5 කොහොම හදාගෙන යනකොට ඔන්න දැන් ඔයාට $100 earn කරලා තියෙනවා. in 5 months time you will reach 100,000. ඔයා මාස 5කින් ওই විදිහට යනවනම් ඔයාට මාස 5ක් ඇතුළත 100,000 earn කරගන්න පුළුවන්. කියන්නේ අපි දන්නවා 20000 ගන්න තව මාස 5ක් කරා නම් 100,000 earn වෙලා ඉවරයි. ඉතින් ඔයා හිතන්න හැම වෙලේම මේක මාස 5කට ටාගට් කරගෙන යනවා. හැබැයි කවුලේක හරි ඔයා මන්ත් එකකට ඕක එනවා. ඒකයි මම කියන්නේ දැන් ඔයා මෙතන plan එක ඔයාගේ ඔළුවේ දැන්ටපත් දැන් බලනකොට වැඩ කරන විදිහේ plan එකක් මොකක් හරි right එතකොට ඔයා දන්නවා මාස 5කින් ලක්ෂයක් හොයනවා කියලා. ඉතින් දැන් හිතන්න මේ මොහොතේ හිතන්න මාස 5කින් ලක්ෂයක් හොයා ගන්න විදියක් ඔයා දන්නවද? ගොඩක් වෙලාවට නැහැ. අපිට හොයාගන්න බෑ බැංකුවට ගිහින් ලෝන් එකක් ගන්න කියත් ගොඩක් දේවල් ඉල්ලනවා මේ ලක්ෂයක ලෝන් එකක් ගන්න කිව්වොත් දෙන්නෙත් නැහැ. ඉතින් හිතන්න මේ වගේ පොඩි ටාගට්ස් වලට ගියොත් ඔයාලා ලොකු ටාගට් යන්න පුළුවන්. අපි දන්නවා හැම වෙලේම පොඩ එකතු වෙලා තමයි ලොකු දෙයක් වෙන්නේ. ඉතින් ඔයාගේ මනස ඔයා හදා ගන්න ඕනේ මේක achievable කියලා. Focus on few items average profit between USD 20 to 40. මම මේ කියන්නේ දැන් එතකොට මේ ස්ටෙප් එකටත් කලින් දැන් දවස් 20කට පස්සේ ඔය ස්ටෙප් එකට ගියාට පස්සේ ફોකස් කරගන්න ඊළඟ අයිටම්ස් ස්ටෙප් එක. ඒ කියන්නේ මිඩල් ඒ කියන්නේ මැද තියෙන ඒවා. ඒවට 20 40 වගේ ප්‍රොෆිට් මාජින්ස්. එතකොට ඒව කරනවා නම් ඔයාලට නයිෆ් තියෙනවා කරන්න, ඇක්සස් තියෙනවා. එතකොට අවුට්ඩෝ ගොඩාක් ඒවා තියෙනවා. මම කියන්න තමයි ටෙන්ට් හිටන් කරන්න පුළුවන් ගොඩාක් ජනප්‍රියයි. ඉතින් ඒ වලින් පුළුවන් ඔයාට මේ තියෙන ප්‍රොෆිට් මාජින් එක හදන්න ඊසිලි. $20ක් 40ක් ඉතින් ලංකාවේ සල්ලියෙන් ගණන් කරලා බලන්න. එතකොට ඔයාට තේරෙයි කොච්චර ඉදිරියට ඔයා හිතනවද කියලා. දැන් එතකොට $20 40 කරන අතරතුරේ $5 අයිටම් එකක් විකිනෙනවා. ඔක්ෂන් උත් විකිනෙනවා. දැන් ඔයාට ඇඩිෂනල් මේ එන්නේ. දැන් ඔයා මේකේ දැන් අර මේ 100,000 වලට එහා ටිකක් හිතයි. හැබැයි ඔයාගේ තාම ඉන්නවා මධ්‍යම තැන. ඒ කියන්නේ දැන් මේ මාස 4 5 දැන් ওই 5 6 විතර යනකොට වගේ ඔන්න ඔය ගානට ඔය ඇවිල්ලා. එන්න ඕන හරියට කරන කෙනෙක් නම්. right. දැන් USD 5 මම මේක දාලා තියෙන USD ඩොලර් 5ම වගේ හැබිට් එකක්. ඔයාගේ පුරුද්දක් විදිහට ඔය එක අනිවාර්යෙන්ම යනවා. ඉතින් ඒක හිතන්න දැන් ඔයා අර පාල 3 වෙනි මාසෙ නිකන් මුලින් ඉඳන් පොඩ කරලා 4 වෙනි මාසෙ 5 වෙනි මාසෙ 6 වෙනි මාසෙ එනකොට ඩොලර් 5ක විකිරනවා කියනකොට සාමාන්‍ය දෙයක් වෙලා ඉවරයි. ඒකයි කියන අපි මනසින් හදා ගන්න ඕනේ කියලා. ඉතින් ඒක හැබිට් එකක් කියලා ඉවරයි. දැන් ඔයා ફોකස් කරනවා 20 to 40. අන්න ඒ ටික රේන්ජ් එක යනවා. එහෙම කරන් ගිහිල්ලා transaction of USD 30 40 ඒකත් යනවා ඒකත්කම. Make a way to high end minimum $100 from an item. ඕක මාස 6-7 යනකොට දැන් ඔන්න දිගාරින්න high end item එකක් ඇතුළට දාගන්න. මම කියලා තියෙනවා capital එකක් grow කරගන්න කොහොමද කියලා capital එක grow කරගන්න ඕන high end item වලට යන්න පුළුවන්. ඒක මේ වීඩියෝ එකත් බලන්න. ඉතින් $100 one item එකකින් ඔයාට හොයාගන්න හැකි වෙන විදිහට ඔයා දැන් හදලා ඉවරයි. ඉතින් මේක කරද්දී followers ලා වැඩි වෙලා තියෙනවා. එතකොට sales ඇවිල්ලා තියෙනවා, impressions ඇවිල්ලා, views ඇවිල්ලා තියෙනවා. මේ ඔක්කොම වෙලා. මේ ඔක්කොටම පොදු සාධකයක් විදිහට කරන්න ඕන step auction පටන් ගන්න ඕන හැම එකම channel එකේ තියෙනවා. ඒව බලන්න. දැන් මම channel එකේ මේක දිගින් දිගටම යන නිසා මේව ඔක්කොම එකට එක link වෙනවා. මම ගොඩක් videos වල කියනවා. ඉතින් ඒක මිස් වුණ කෙනෙක් කියනවා auction format එක බලන්න, ඒ ටික බලන්න, ටික හදාගෙන මෙතනට එන්න. කවදාකවත් එකපාරටම කරන්න බෑ. මම මේ plan එකක් මම කියන්නේ ඒකයි ඒ ටික කරලා තමයි මෙතනට එන්න ඕනේ. ඉතින් මේකෙත් මම මොනවාද උදාහරණ විදිහට කියන්නේත් ඒකයි අර කරන එක. ඉතින් මේක in depth එකට යනවා නම් අර ටිකත් බලලා තමයි ඇවිල්ලා හරියාකාරව කරන්න. right. එතකොට ඔන්න දැන්
මේක way to high end item වලට ඉඩ දෙන්න. high end items දානවා කියලා අපි ගොඩක් දාගන්නේ නැහැ. ගොඩක් දාගත්ත කියලා වැඩකුත් නැහැ. high end items දාගන්නවා සාමාන්‍යයෙන් අපි හිතමු item 20ක් 30ක් දාගන්නවා එච්චරයි. මේ item 50ක් 60ක් 70 80 දාගන්න එනවා high end item. වැඩක් වෙන්නේ නැහැ. එහෙම high end items හැමදාම sell වෙන්නේ නැහැ. මේකේ තියෙන්නේ රහ තමයි අර කතා කරන විදිහටම කිව්වොත් in other words USD 100 ඒ කියන්නේ ඩොලර් 100ක item 10යි sell කරන්න ඕන ඔයා මාසෙකට. ඔයාට $1000 තියෙනවා. $1000 කියන අපි දන්නවා 200 ලක්ෂ දෙකකටත් කිට්ටු වෙනවා. ඉතින් මම දාලා තියෙන මේ description එකටත් වඩා වැඩි ගාණක් එනවා. ඉතින් ඒකයි මම කියන්නේ ඔළුවට දැන් මේ හරියට එනකොට ඔයාට ඇත්තටම මේ high end items වලට පුරුදු වෙලා ඉවරයි. low end items කියනවා middle items කියනවා මේ ඔක්කොම විකිනෙනවා. හැබැයි දැන් ඔයා focus කරගන්න ඕන USD 100 item 10ක් විතරයි. ඉතින් ඕක ඔයාට sell කරන්න බැහැ කියලා හිතනවනම් ඒ කියන්නේ ඔයාටම තමයි බැනගන්න ඕන. ඉතින් මේක කරනවා නම් මේක දවසින් කරන්න බෑ. ඔයා මේක හදා ගන්න ඕන. customer base එක හදන්න ඕන. followers ලා හදන්න ඕන. auction වලින් traffic හදන්න ඕන. පොඩි item sell කරගෙන එන්න ඕන. ඉතින් මේ ටික කරගද්දි ඔය මං කියන මාස 9 අවුරුද්ද කාලේ එනවා. ඉතින් හරියටම මම කියන්නේ target කරන්න අවුරුද්දකින් මෙන්න මේක achieve කරගන්න පුළුවන්. එතකොට ඔයා closely වැඩ කරලා තියෙනවා. මෙතන එතකොට දැන් මේ හරියට එනකොට auction කියන දෙයට ඔයා වැඩිපුර නැඹුරුතාවයක් දක්වන්නේ නැහැ. ඔයා නැඹුරුතාවයක් දක්වන්නේ fixed format. ඉතින් fixed format වලින් හිතනකොට මේකෙදී ඔයාට 100,000 නෙමෙයි ඊට වඩා එහාට achieve කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී focus කරගන්න high end item 10 sell කරන්න කියලා. අනිත් ඒවා ඔක්කොම එනවා bonus කියලා හිතන්න. ඉතින් ඕක achieve කරගන්න බෑ කියන එක ඔයා මහන්න බැයිද කියලා අනිවාර්යයෙන්ම පුළුවන්. මොනවද කරන්න තියෙන්නේ? මේකට පොඩක් කැප වෙන එක විතරයි. Is that hard? මේක එච්චරටම අමාරුද? මම නම් කියන්නේ එච්චරම කොච්චර අමාරුවක්වත් නැහැ. මුල් කාලේ තමයි අමාරු. මම හැම කරක් ඒවල කියන්නේ එකයි. පළවෙනි මාස 3 දෙන්න හොඳට කල්ලි ඊට පස්සේ ඕක හැදෙනවා. ගානට ඔයාගේ ඇඟට එනවා. ඉතින් මෙන්න මේ plan එක පොඩ්ඩක් ඔලුවට දාගෙන මේකට කරන්න ඕන items නැහැ කියලා connect කියන්න පුළුවන්. හැබැයි එයාට පුළුවන් මේව හොයන්න. හොයලා බලන්න මේක ඇතුලේ වැඩ කරන්න. මොකද හැම කෙනෙක්ටම දිනන්න බෑ කියලා කත දෙයක් නැහැ. දිනන්න පුළුවන් ඔයා එයාව අවදි කරගන්න ඕන ඔයාගේ ඇතුළේ ඉන්න. ඒ ඕනකම දාගන්න ඕන ඇඟට. ඒක දාගත්තොත් ඔයාට පුළුවන් කරන්න මැජිකල් ෆිගර් එක ඔළුවේ තියාගන්න හැම වෙලේම. මේක කරන්න හැබැයි වැරදි වැඩ කරන්න යන්න එපා. වැරදි වැඩ කරනවා මෙහෙම පාත් එකක් යන්න ඕනේ නැහැ. රෙප්ලිකා එක කොල්ලා අයිටම් යවන්න නැතුව ඉඳලා ඒ වගේ දේවල් කරලා කරන කට්ටිය උණතරන් ඉන්නවා. ඉතින් එහෙම වෙන්නේ නැතුව හොඳ ජෙනුයින් විදිහට මේක කරනවා නම් දීර්ඝකාලීනව ඔයාට සැලරි එකක් වගේ මේක ගන්න විදියට plan කරගන්න පුළුවන්. ඉතින් මම දන්න ගොඩකට විශ්වාස කරලා බලනවා මේ වීඩියෝස්. ඉතින් ඒකයි මම එහා සමාන වීඩියෝස් කීපයක් කරන්න හිතුවේ මේ අවුරුද්ද මුලදී ධම්ම. ඉතින් ගොඩක් කටිය ඒකින් දැනුම ගොඩාක් විදියට අරගෙන ඒක try කරන අඩු ගන්න එක. try කරාත් මේක ඇත්තටම ලොකු දෙයක්. මොකද එතකොට එයාට තේරෙයි අපි 100,000 නැතුණත් අඩු ගානේ 60,000 80,000 වලින්වත් එයාට රිච් කරගන්න පුළුවන්. එයාට මොටිවේෂන් එක ඊළඟ ස්ටෙප් එකට යන්න. ඉතින් මම හිතනවා ඒදී try කරන්න මම කියනවා try කරන්න කියලා. මේ විදියටත් එතකොට ඔයාට පුළුවන් මේක හදන්න. It's all in our head. right? මේ ඔක්කොම තියෙන්නේ අපේ ඔළුවේ. අපිට බෑ කියන එක අපේ ඔළුවේ තියෙන්නේ. මේක මෙතනින් ගලවන්න. ගලවලා නිකන් හිතන්න ප්‍රැක්ටිකලි මම මේ කිව්ව ටික ඔයා නිකන් පොතක ලියලා බලන්න. ඔයාට තේරෙයි කොච්චර ලේසියෙන් මේක achievable ද කියලා. Let time to change gears. ඔයා වෙලාවට දෙන්න මේකේ ගියර් මාරු කරන්න. ඒකයි මම කියන්නේ මාස 4 5 යනකොට ඔයා දැනගන්න ඕනේ ගියර්ස් මාරු කරන්න. මේ ඔළුවේ තියෙන හරියන්නේ නැහැ මේක කරන්න බෑ කියන එක ගලවලා දාන්න. ස්විච් ඔෆ් කරන්න නෑ මේක කරන්න පුළුවන් කියලා හිතන්න. අනිවාර්යෙන් කරන්න හැකියි කියලා හිතන්න. ඔයාට බාධකේ ඒක කරන්න පුළුවන් කියලා හිතන්න. ඉතින් මේක plan එකක් විදිහට හදාගෙන අලුතෙන් පටන් ගන්න හොඳ boost එකක් වෙයි මේක. කෙනෙක්ට තව කෙනෙක්ට උපකාර වෙනවා නම් ඒගොල්ලන්ට කියන්න බලන්න කියලා ඩවුන්ලෝඩ් කරන් බලන්න මෙතනට ඇවිල්ලා subscribe කරලා මේක බලන්න අවශ්‍ය නැහැ. එයාට ගිහිල්ලා ඔයා ඩවුන්ලෝඩ් කරලා හරි පෙන්නන්න. ඉතින් ඒකෙන් කෙනෙක්ට ඒකට හරි පාරට ඇවිල්ලා හරි මෙතඩ් එකට ඇවිල්ලා අපේ ලක්ෂයක් හොයාගන්න පුළුවන් වුණා නම් ඒක කෙනෙක්ගේ ජීවිතේට ලොකු දෙයක් වෙයි මාසිකව. ඉතින් ඒක හදන්න යන පාර අමාරුයි. ඒ පාරේ හරියට ගියොත් ඔයාට ජය ගන්න පුළුවන්. හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. Good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. channel එකේ තියෙනවා ඊපල් hub. ඒක subscribe කරන්න යක්ෂිකා channel එකේ යක්ෂිකා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධනය කරගන්න ඉදිරියටම යන්න. එහෙනම් all the very best. Bring model to Sri Lanka. Happy selling.